සිංහරාජ බලන්න යන්න හොඳම අවුරුද්දේ මොන කාලෙද? අනිත් එක යනකොට මොන විදිහේ දේවල් වලට ලෑස්ති වෙලා යන්න ඕනේ? අපේ සූදානම මොන වගේ වෙන්න ඕනේද? සිංහරාජ බලන්න යන කෙනෙක් මෙන්න මේ දේවල් ගැන හිතලා බලලා ලෑස්ති වෙලා යන එක හුඟක් හොඳයි. එතකොට මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ සිංහරාජයට යන කෙනෙක් කොයි කාලෙද යන්න හොඳම, අනිත් එක මොන විදිහට සූදානම් වෙලා යන්න ඕනේද කියන කරුණු ටික බලමු. වනාන්තරයක් බලන්න යද්දී කාලයට අනුව සිද්ධ වෙන වෙනස්කම් සලකා බලලා තමයි අවුරුද්දේ මොන කාලෙද වනාන්තරයක් බලන්න යන්න හොඳ කියන එක අපි හිතන්නේ. දැන් සිංහරාජ කියන්නේ වැහි වනාන්තරයක්නේ. අවුරුද්ද පුරාම වැස්ස ලැබෙන වනාන්තරයක්. නමුත් මාස අතරේ යම් යම් වෙනස්කම් තියෙනවා වැස්සේ. එතකොට සිංහරාජ බලන්න යනකොට අපි පරිසර තත්ත්ව අනුව තීරණය කරනවා නම් කොයි කාලෙද යන්නේ කියලා වැස්ස අඩු වැඩිකම් තමයි සලකා බලන්න තියෙන්නේ. එතකොට සිංහරාජයට අඩුම වැස්ස හම්බ වෙන්නේ පෙබරවාරි මාසේ. දැන් මේ වැස්ස අඩුම කියලා කියන්නේ සිංහරාජ මට්ටමේ. පෙබරවාරි මාසෙත් සාමාන්‍යයෙන් මිලිමීටර් 200ක්වත් වැස්ස හම්බ වෙනවා. හැබැයි ඒ තමයි වියලිම කාලය සිංහරාජ. ඒ කාලෙට කුඩැල්ලෝ හුඟක් අඩුයි. ඇත්තෙම නැති තරම්. එක දවසේ ට්‍රිප් එකක් නම් වැස්සක් හම්බ නොවී තියෙන්නමත් පුළුවන්. අනිත් පැත්තට මෙහෙම දෙයක්ත් තියෙනවා. සමහර දොළ පාරවල් හින්දිලා ගිහිල්ලා එහෙම නැත්නම් අර හොඳටම වතුර අඩු වෙලා කෙට්ටු වෙලා ලොකු ගස්වල පවා නිකන් පොතු ගැලවිලා වැටෙනවා වගේ අර එහෙම වෙලා නිකන් බොහොම අහේනි තත්ත්වයක් තමයි පේන්න තියෙන්නේ. සිංහරාජ සාමාන්‍ය ස්වරූපය හුරු ඇහැකට එහෙමයි පේන්නේ. හැබැයි ඉතින් පෙබරවාරි මාසෙ කියලා සිංහරාජ ලස්සනයි. ඊළඟට අප්‍රේල් ඉඳලා ජූනි විතර වෙනකන් හොඳටම වැස්ස තියෙන කාලේ. සිංහරාජ කියන්නේ වැඩිම වැස්ස තියෙන කාලේ. ඉතින් ඒ කාලේ ඇත්තටම වනාන්තරේ බලන්න යන්න ටිකක් කරදර කාලයක්. ඕනෙවට වඩා වැස්ස වැඩි. ඒකම එක්ස්පීරියන්ස් කරන්න යනවා නම් ඒක වෙනම දෙයක්. ඒක ඇත්තටම හරිම ත්‍රිලිං එක්ස්පීරියන්ස් එකක්. ඊතුරු කාලය අර වැහි කීපයක් අහුවෙන්න පුළුවන්, තෙමෙන්න පුළුවන්, කුඩැල්ලොත් ඉන්නවා. ඒ ටික ඔක්කොම තියෙනවා. හැබැයි සිංහරාජේ මේක වැහි වනාන්තරයක් නෙදී. එතකොට අර වැහි වනාන්තරේ සාමාන්‍ය මූණ දකින්න කැමති නම් සාමාන්‍යයෙන් ජූලි වලින් පස්සේ නොවැම්බර් විතර දක්වා සාමාන්‍ය මට්ටමට වැස්ස තියෙන කාලේ. සාමාන්‍යයෙන් වනාන්තර චාරිකාවක් යනකොට අර වනාන්තරයට ගැළපෙන පාට, තද කොළ පාට, දුඹුරු වගේ අර වනාන්තරයත් එක්ක නිකන් මැච් වෙලා යන පාට, එහෙම පාටවල් ඇඳගෙන ගියොත් වැඩිය හොඳයි. මොකද වනාන්තරයේ සත්තු හුඟක් දෙනෙක් මේ වර්ණ වලට, පාට වලට හරිම සංවේදී. ඒක නිසා අපි කියමුකෝ නිකන් දීප්තිමත් කොළ, රතු, නිල් වගේ එහෙම දීප්තිමත් පාට ඇඳගෙන ගියොත් අපි සතාව දකින්න කලින් සතා කොහොමත් අපිව දකිනවා. එයා හැංගෙනවා. එතකොට අපිට එයාලව දකින්න හම්බ වෙන්නේ නැහැ. දැන් අපි කියවනේ සිංහරාජය කියන්නේ වැහි වනාන්තරයක් කියලා. එතකොට වැහි වනාන්තරවල එක ලක්ෂණයක් තමයි වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණයත් අධිකයි. ආර්ද්‍රතාවය, හියුමිඩිටි අධිකයි. ඒ වගේම උණුසුම්. ඒ නිසා හොඳට දාඩිය දානවා. ඉතින් අර එහෙම පරිසරයකදී වඩා පහසුවක් දැනෙන විදිහේ මැටීරියල් එකක් නම් වැඩිය හොඳයි. අනිත් එක තමයි දැන් වැස්ස ලැබෙන හින්දා බැරි වෙලා හරි තෙමුනොත්, හරි අපි ඒක ගැන කතා කරනවා පස්සේ. නමුත් බැරි වෙලා හරි තෙමුනොත් ඉක්මනින් වියලෙන විදිහේ මැටීරියල් එකක් නම් ඒකේ වටිනාකමක් තියෙනවා. සෙරෙප්පු වගේ දෙයක් දාගෙන ගියොත්, සැන්ඩල්ස් වගේ දෙයක් දාගෙන ගියොත් යම් යම් ගැටලු ඇති වෙන අවස්ථා තියෙනවා. මොකද සිංහරාජයේ පාරවල් වල හුඟක් තැන් තියෙනවා බොහොම රළුයි. ඊළඟට ලිස්සන විදිහේ තැන් මුල් ගොඩක් තියෙන, නැත්නම් ගල් ගොඩක් තියෙන, ගල් කුළු වලින් නගින්න තියෙන එහෙම අවස්ථා තියෙනවා. එතකොට ඒවා ටික ඔක්කොම බැලුවහම ඊළඟට හදිසියේ මොනවා හරි වෙන විදිහේ අනතුරක් සිද්ධ වෙන්න තියෙන chance එකත් අඩු. අපි සපත්තු දාගෙන ගියොත්. එතකොට සපත්තු දැම්මහම කුඩැල්ලන්ගෙන් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියන දෙයක් තියෙනවනේ. ඒකට හොඳම විසඳුම ලීච් සොක්ස් පාවිච්චි කරන එක. එතකොට ලීච් සොක්ස් පාවිච්චි කරන්නේ කොහොමද, නැත්නම් ගෙදර ලීච් සොක්ස් හදාගන්නේ කොහොමද කියන ටික අපි වෙනම වීඩියෝ එකකින් කතා කරලා තියෙනවා. ඒ ටික මේ උඩ ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. සිංහරාජ යනකොට වැස්සට ලෑස්ති වෙලා යන්න ඕනේ. වැස්සට ලෑස්ති වෙලා යනවා කියන්නේ රේන් කෝට් පාවිච්චි කරන්න පුළුවන් නම් තමයි අයිඩියල්. මොකද එතකොට අත් දෙක නිදහස්,
බෑග් එකක් දාගෙන යනවා නම් ඒකටත් පිටින් රේන් කෝට් එක දාගෙන මේ ඔක්කොම ටික පරිස්සම් කරගන්න පුළුවන්. සංචාරකයෝ කුඩ අරන් යනවා මම දැකලා තියෙනවා. හැබැයි ඒක ඒ තරම් ප්‍රායෝගික දෙයක් නෙවෙයි. මොකද කැලේ ඇතුළට යනවා නම් කුඩයක් අරන් ඒ පාරවල වල යන්න බෑ. මෙහෙමයි දැන් ට්‍රිප් එකක් යනකොට අපි ෆොටෝස් ගන්න කැමතිනේ. දැන් ඉතින් ගොඩක් වෙලාවට අපිට ෆෝන් එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. එහෙම නැතුව කැමරා වෙනම කැමරාස් නැත්තම් බයිනොකියුලර්ස් ගෙනියනවා නම් සෑහෙන ප්‍රයෝජනයි. මොකද සිංහරාජයේ දකින්න සමහර සත්තු වගේම සමහර මල් ළඟ දකින්න පුළුවන් ඒවා නෙමෙයි සමහර වෙලාවට ගස්වල උඩ තියෙන්නේ. ඉතින් ඒවා බලන්න බයිනොකියුලර්ස් තියෙනවා නම් හොඳයි ඇත්තට. බයිනොකියුලර්ස් ගැන දැනගන්න ඕන නම් අපේ වීඩියෝ සීරීස් එකක්ම තියෙනවා. ඒත් මේ උඩ ලින්ක් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. කොහොම හරි සිංහරාජ යනකොට බයිනොකියුලර්ස් ගෙනියනවා නම් නැත්තම් කැමරාස් ගෙනියනවා නම් ෆෝන්ස් උනත් වැස්සෙන් පරිස්සම් කරගන්න වතුරට ඔරොත්තු දෙන විදිහේ දේවල් තියෙන්න ඕනි. අපි ටග් ගාලා ඔලුවට එන්නේ ප්ලාස්ටික් බෑග්. නමුත් දැන් සිංහරාජට ෆිසිකල්ලා දාලා එන්න පුළුවන් ටයිප් එකේ ප්ලාස්ටික් බෑග් ගෙනියන්න බෑ. ඉතින් ඒක නිසා වතුරට ඔරොත්තු දෙන විදිහේ රෙදි වලින් මහපු බෑග් හොයාගන්න පුළුවන්. මාකට් එකේ තියෙනවා හැමෝම. ඒ වගේ දෙයක් ගත්තා නම් හොඳටම හොඳයි. එක දවසක ට්‍රිප් එකක් නැත්නම් වරුවක ට්‍රිප් එකක් යනකොට රක්ෂිතය ඇතුළට යන අවස්ථාවට කලින් සහ රක්ෂිතයෙන් එළියට ආවට පස්සේ ප්‍රධාන වේල් ගන්න විදිහට කියන අපි හිතමු දැන් උදේ කෑම කාලා ඇතුළට ගිහින් දවල් කෑම ටිකක් පරක් වෙලා දවල් කෑම ගන්න වෙන්නේ. එළියට ඇවිල්ලා දවල් කෑම ගන්න විදිහට වගේ ප්ලෑන් කරගත්තා නම් තමයි අයිඩියල්. එතකොට හැබැයි සිංහරාජය ඇතුලේ ඇවිදිද්දී බඩගිනි වෙනවා. සෑහෙන බඩගිනි වෙනවා. ඉතින් ඒකට ගැලපෙන මොනවා හරි අර ශක්තිය වැඩිපුර ලැබෙන විදිහේ ස්නැක්ස් මොනවා හරි ගෙනියන එක හොඳයි. ඒ වගේම වතුර එක්කෙනෙකුට වරුවක ගමනක් නම් සිංහරාජය ඇතුළට යන්නේ අඩුම තරමේ වතුර ලීටරයක්වත් තියෙන්න ඕනේ. ඇත්තටම ලීටරේ මදි. ඒ වගේම කෙන්ඩ පෙරලීම් වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒකට කණ්ඩායමේ එහෙම සිද්ධියක් වුණොත් පාවිච්චියට ගන්න ලුණු පොඩ්ඩක් අරගෙන යන්න. අනිත් එක තමයි දැන් ස්නැක්ස් ගෙනියනකොට ප්ලාස්ටික් මේ රැපර්ස් වගේ දේවල් සිංහරාජයේ රක්ෂිතය ඇතුළට යනකොට ගෙනියන්න ඉඩ නොලැබෙන්න chance එකක් තියෙනවා. ඒක ප්‍රශ්නයක් තමයි. හැබැයි ඒවා ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. සිංහරාජයද්දී තව සලකන්න ඕනි වැදගත්ම දෙයක් තමයි කොයිතරම් ප්‍රමාණයක් අපේ කණ්ඩායමේ ඉන්නවද කියන එක. තනියෙන් යනවා නම් වෙනම කතාවක්. නමුත් කණ්ඩායමක් නම් 5-6ක් තමයි හොඳම. මේක ඉතින් ප්‍රායෝගිකව ගැටලුවක් ලොකුම මම හිතන්නේ ප්‍රායෝගිකව ලොකුම ගැටලුව ඇති වෙන තැන මෙතන. විශේෂයෙන් දැන් ළමයින්ව එක් කරගෙන යනකොට විශාල සංඛ්‍යාවල් යන අවස්ථා දැකලා තියෙනවා. සිංහරාජ හරියට බලන්න වෙන්නේ නැහැ ගස්. ටික බලත හැකි සිංහරාජ දල ස්වරූපය බලත හැකි. ඒ අරින්න වෙන ලොකු දෙයක් ඒකෙන් දකින්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක යම් විදිහකට මැනේජ් කරගන්න වෙනවා. අඩු ගානේ එතෙන්ට ගිහින් කණ්ඩායම් කඩලා එක ගයිඩ් එක යම් කණ්ඩායම් යවන විදිහට වගේවත් කරන්න ඕනේ. කලාතුරකින් විෂ සහිත සර්පයෙක් හම්බ වෙන්න පුළුවන්. කලාතුරකින්. හුඟක් වෙලාවට ගුණකටුව තමයි එහෙම හම්බ වෙන්නේ. ඉතින් එහෙම හම්බ වුණොත් එයාගේ ළඟට යන්න එපා. එයාව ඩිස්ටර්බ් කරන්න එපා. එයා යමින් ඉන්න සතෙක් නම් හම්බුනේ එයාට එයාගේ පාඩුවේ යන්න දෙන්න. ඇති තරම් දුරින් ඉන්න. අර එයාගේ හැසිරීම වෙනස් වෙන්නේ නැති තරම් දුරින් එයාව බලන්න. ඒක තමයි මූලික දේ. ඕනිම සතෙකුට එහෙමයි ඒක. එකපාරටම ළඟ දැක්කොත් ඉතින් කරන්න දෙයක් නැහැ. පිටිපස්සට යන එක තමයි තියෙන්නේ කරන්නේ. හුඟක් වෙලාවට ඉතින් හම්බ වෙන්නේ එක තැනක ඉන්න සර්පයෝ තමයි එහෙම හම්බ වුණා. ඉතින් ඒක නිසා එයාට ඈතින් තමන්ගේ ගමන යන්න අපිට පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ ලොකු සද්ද ඇති වෙන විදිහට කතා කරන නැත්නම් අප්පුඩි ගහන වගේ ලොකු සද්ද අර එහෙම දේවල් නැතුව සංසුන්ව සිංහරාජයේ විඳ ගන්න විදිහට යන එක ඉතා වැදගත්. දැන් Tamanට සිංහරාජයේ සමහර දේවල් මිස් වෙනවා අර විදිහේ තමන්ගේ කණ්ඩායමෙන් ලොකු සද්ද ආවොත්. ඒක එකක්. අනිත් එක සිංහරාජයේ තවත් සංචාරකයෝ ඉන්නවා. දේශීය සහ විදේශීය සංචාරකයෝ. ඒ වගේම පර්යේෂකයෝ ඉන්නවා. එතකොට මේ කාගෙත් වැඩ කටයුතු වලට ගැටලුවක් වෙනවා අර විදිහේ සද්ද ඇති වුණොත්.
අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔය කලින් කියපු කාරණාවලට අමතරව සිංහරාජයට යම් ආකල්පමය හැඩගැහීමක් නැත්තම් සූදානමක් ඇතුව යන එක හොඳයි. මොකද හේතු ගණනාවක් ඉන්නේ. දැන් අපි කැලේකට යන්නේ සත්තු බලන්න කියන එකනේ හුඟක් වෙලාවට තියෙන්නේ. එතකොට සිංහරාජයේ දැන් ලොකු සත්තු, ඒ කියන්නේ ගෝනා, කොටියා වගේ සත්තුන්ට අමතරව සමහර වෙලාවට අලියා වගේ සත්තුත් ඉන්නවා තමයි. හැබැයි ඒගොල්ලන් දකින්න තියෙන chance එක හුඟක්ම අඩුයි. හුඟක්ම වෙලාවට දකින්න හම්බ වෙන්නේ පොඩි සත්තු. කුරුල්ලෝ, සමනල්ලෝ, කටුස්සෝ, සර්පෙක් දෙන්නෙක්. එතකොට මේකට හැඩ ගැහිලා යන්න ඕනේ. හැබැයි සිංහරාජයේදී දකින්න මේ පොඩි සත්තු ඕනිම තැනක දකින්න පුළුවන් විදිහේ පොඩි සත්තු නෙමෙයි. හුඟක් වැදගත්කම තියෙන්නේ අන්න එතනයි. මේ හුඟක් දෙනෙක් ලෝකේ වෙන කොහෙවත් නැහැ. ලංකාවේ විතරයි ඉන්නේ. ඒක නිසා එහෙම පොඩි සතා වුණත් මේ හුඟක් වැදගත්කමක් තියෙන, වටිනාකමක් තියෙන සතෙක් අපි දකින්නේ කියන අවබෝධය ඇතුව යන එක වැදගත්. සිංහරාජය කියන්නේ ලංකාවේ ජාතික උරුම වනභූමිය, National Heritage Wilderness Area. තාම දැඩි ආරක්ෂාවක් සැලසෙන රක්ෂිතයක්. ඉතින් සිංහරාජයෙන් කිසිම දෙයක් එළියට අරගෙන යන්න බෑ. එහෙම ගේන්න අවශ්‍ය නැහැ. සිංහරාජයේ තියෙන දේ බලලා ෆොටෝස් අරන් ඒ විදිහට විඳින්නයි තියෙන්නේ. ගස්වැල් හරි සතෙක් හරි එයා සිංහරාජයේ ඉන්නේ. එයාට සිංහරාජයෙන් එළියේ ඉන්න බැරි හින්දා. කියන්නේ සිංහරාජයෙන් එළියේ පරිසරයට හැඩ ගහිලා නැහැ ඒගොල්ලෝ. ඒගොල්ලන්ට ඒ විදිහේ වනාන්තර පරිසරය තියෙනවා. ඒ වගේම දැන් අපි යන්නේ වෙනස් ප්‍රදේශයකටනේ. ඒ ප්‍රදේශයේ සංස්කෘතියක් තියෙනවනේ. යම් යම් වටිනාකම් තියෙනවනේ. values මේ දේවල් වලට ගරු කරන්න. එතකොට සිංහරාජය යනවා නම් ඔන්න ඔය කියපු කරුණු අනුව සිංහරාජ ගමනට ලෑස්ති වෙලා යන්න. එතකොට එහෙම සිංහරාජයේ දවසකදී නැත්නම් වරුවකදී බලන්න ප්ලෑන් කරගෙන යන ගමනකට ගැලපෙන විදිහේ පොඩි travel guide එකක් අපි කරලා තියෙනවා. මේ වීඩියෝ එක අන්තිමට ඒක appear වෙනවා. ඒක බලන්න. ඒකෙන් සෑහෙන දෙයක් දැනගන්න පුළුවන්. ඒ කියන්නේ මොන වගේ දේවල් දකින්න හම්බ වෙනවද කියන එක ගැන. එතකොට මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් ප්‍රයෝජනයක් වුණා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. යාළුවොත් එක්ක share කරගන්න. එහෙමනම් ස්තුති බැලුවට ආපහු දවසක හම්බ වෙමු.